ආයුබෝවන් දුෂානි ස්ටෑරි YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා මගෙන් ඉල්ලපු රෙසිපි එකක්. ඒ තමයි බස්බූසා. බස්බූසා කියන්නේ මිඩල් ඊස්ට් වල ගොඩාක් ජනප්‍රිය ඩෙසර්ට් එකක්. මේක හදන්නේ රොලන් වලින්. මේ බස්බූසා එක හදාගන්න ක්‍රම ගොඩක් තියෙනවා. අද මම හදාගන්නේ බිත්තර, පාන් පිටි එකතු කරගන්නේ නැතුව. ඉතින් නිර්මාංශ කෙනෙක්ට උනත් මේ ඩෙසර්ට් එක හදලා රස විඳින්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසම රස බස්බූසා එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා රුලන් ග්‍රෑම් 250ක්. මේ රුලන් එක අපි බදින්නේ නැතුවයි අරගන්නේ. ඊළඟට සීනි පිටි ග්‍රෑම් 70ක් අවශ්‍ය වෙනවා. මම සීනි ටික ග්‍රයින්ඩර් එකේ දාලා හොඳින් පිටි වෙනකම්ම කුඩු කරගත්තා. ඔයාලට සිහින් කැට සීනි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට ඩෙසිකේටඩ් පොල් ග්‍රෑම් 50ක් අවශ්‍ය වෙනවා. ඩෙසිකේටඩ් පොල් නැත්තම් ඔයාලට පුළුවන් පොල් ටික කබලේ බැදලා තෙත ඉවත් කරලා අරගන්න. ඊළඟට අපිට බේකින් පවුඩර් තේ හැඳි එකක් අවශ්‍ය වෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 250ක් අවශ්‍ය වෙනවා. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් පිටි කිරි වලින් අවශ්‍ය කිරි ප්‍රමාණය දාගන්න. ඊළඟට අපිට එළවලු තෙල් මිලිලීටර් 80ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම වැනිලා තේ හැන්දකුත් අවශ්‍ය වෙනවා. මෙන්න මේ දේවල් තමයි අපිට කේක් එක සඳහා අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු කේක් එක හදන්නේ කොහොමද කියලා. අපි මුලින්ම රුලන් ටික මේ වගේ බෝල් එකකට දාගන්නවා. හොඳින් කුඩු කරගත්ත සීනි ටිකක් දාගන්නවා. මේකටම මම තෙල් ටිකක් එකතු කරගන්නවා. රුලන් ටිකයි සීනි ටිකයි තෙල් ටිකයි අපි හොඳට ඊළඟට මිශ්‍ර කරගන්නවා. දැන් මේ හැමදේම හොඳින් මිශ්‍ර වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අපි මේකට පොල් ටික එකතු කරගන්නවා. ඊළඟට අපි ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාගන්නවා. ඔයාලා ගාව ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ඉස්සෙල්ලා කිව්වා වගේ පිටි කිරි වලින් මේ අවශ්‍ය ප්‍රමාණය හදාගන්න. අපි නැවතත් හොඳින් මිශ්‍ර කරගන්නවා. අපි මේ එකතු කරගන්න කිරි ටික හොඳට රුලන් වලට උරා ගන්නවා. ඒක නිසා හැමදේම හොඳින් මිශ්‍ර වෙනකම් කලවම් කරගන්න. මේ විදිහට හැමදේම හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අපි මේකට බේකින් පවුඩර් ටිකත් වැනිලා ටිකත් එකතු කරගන්නවා. මේ වෙලාවේදී ඔයාලා අවශ්‍ය නම් ලුණු චුට්ටක් එකතු කරගන්න. ඒ කියන්නේ තේ හැඳි කාලක් වගේ එකතු කරගන්න. අපි එකතු කරගත්ත බේකින් පවුඩර් ටිකයි වැනිලා ටිකයි හොඳට මේ වගේ මිශ්‍ර කරගන්න. මේ විදිහට හැමදේම මිශ්‍ර කරගෙන අපි මේ කේක් පැටර් එක පැය කාලක් වගේ පැත්තකින් තියලා තියෙනවා. මේ විදිහට ටිකක් වෙලා තියාගත්තාම රුලන් වලට තවත් හොඳින් කිරි ටික උරා ගන්නවා. මේ අතරතුර අපිට පුළුවන් කේක් ට්‍රේ එක ලෑස්ති කරගන්න. මං අද මේ කේක් එක බේක් කරන්නේ වීදුරු ඩිෂ් එකක. ඔයාලට මේක කේක් තැටියක වුණත් බේක් කරගන්න පුළුවන්. මේ විදිහට තෙල් ටිකක් එකතු කරගෙන ට්‍රේ එක යටත් ට්‍රේ එක වටේටත් හොඳට මේ වගේ තෙල් ටික ගා ගන්නවා. ඊළඟට අපි රුලන් මේස හැන්දක් දාගෙන අඩිය හොඳට මේ වගේ ස්ප්‍රෙඩ් කරගන්නවා. දැන් අපි ඉස්සෙල්ලා පැත්තකින් තියාගත්ත රුලන් මිශ්‍රණය මේකට දාගමු. මේ විදිහට භාජනයට දාගෙන අපි මේක හොඳට ස්පැචුලා එකකින් මේ වගේ ලෙවල් කරගන්නවා. ඔයාලට ලී හැන්දක් උනත් මේකට යොදා ගන්න පුළුවන්. මේ විදිහට කේක් එක හොඳින් ස්ප්‍රෙඩ් කරගෙන අපි මේක බේක් වුණාට පස්සේ කෑලි කපා ගන්න විදිය මෙන්න මේ විදිහට සලකුණු කරගන්නවා. මේක ගොඩක් තදටම කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඉරි ඇඳගත්තාම ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් මේ බස්බූසා එක ගානිෂ් කරගන්නේ ආමන්ඩ්ස් වලින්. මේ වගේ ආමන්ඩ් නැට ටිකක් උණු වතුරේ පැය භාගයක් වගේ හොඳට පෙඟෙන්න තියාගන්නවා. ඊළඟට අපි ආමන්ඩ් වල තියෙන පොත්ත ඉවත් කරලා කේක් එකේ ලස්සනට මෙන්න මේ විදිහට තියාගන්නවා. ඔයාලා ගාව ආමන්ඩ්ස් නැත්තම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ වෙනුවට කජු පාවිච්චි කරන්න. මේ විදිහට ආමන්ඩ්ස් වලින් ලස්සන කරගත්ත කේක් එක අපිට පුළුවන් දැන් බේක් කරගන්න. සෙල්සියස් අංශක 180 විනාඩි 20ක් ප්‍රීහීට් කරගත්ත oven එකේ මැද රැක් එකට දාලා විනාඩි 40ත් 45ක් අතර කාලයක් අපි මේක හොඳින් බේක් කරගන්නවා.
මේ බස්බූසා එකට අපිට sugar syrup එකක් අවශ්‍ය වෙනවා. කේක් එක බේක් වෙනකන් අපි sugar syrup එක හදාගමු. මම දැන් මේ පෑන් එකට සීනි කෝප්ප භාගයක් එකතු කරගත්තා. ඊළඟට අපි මේකට වතුර කෝප්ප භාගයකොත් එකතු කරගන්නවා. දැන් අපි මේක ලිපෙන් තියාගමු. මේ අවශ්‍ය හැමදේම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයාලා එතනින් අරගන්න. දැන් අපි එකතු කරගත්ත සීනි ටික හොඳින් දිය වෙනකන් මෙන්න මේ විදිහට උණු කරගන්නවා. මෙන්න මේ විදිහට sugar syrup එක උතුරගෙන එද්දි අපි මේකට දෙහි පෙත්තක් එකතු කරගන්නවා. ඔයාලට මේ වෙනුවට දෙහි තේ හැන්දක් පමණ එකතු කරගන්න පුළුවන්. දෙහි රසට ගොඩක් කැමති කෙනෙක් නම් ඔයාලා මේකට දෙහි තේ හැඳි දෙකක් එකතු කරගන්න. දැන් sugar syrup එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක ලිපෙන් ඉවත් කරගෙන සම්පූර්ණයෙන්ම නිවෙන්න තියාගන්නවා. මේ තියෙන අපි oven එකෙන් අරගත්ත බස්බූසා කේක් එක. කේක් එකේ උඩ හොඳට මෙන්න මේ වගේ ලස්සනට දුඹුරු පාටට බේක් වෙන්න ඕනි. එතකන් ඔයාලා කේක් එක oven එකෙන් එළියට ගන්න එපා. දැන් අපි පිහියෙන් චුට්ටක් ගහලා බලමු මේක හොඳින් බේක් වෙලාද කියලා. පිහිය මෙන්න මේ වගේ පිරිසිදු වෙනවා නම් ඒ කියන්නේ කේක් එක මැද හොඳට බේක් වෙලා. ඊළඟට අපි ඉස්සෙල්ලා ලකුණු කරගත්ත ලයින්ස් ටිකේ මෙන්න මේ විදිහට කේක් එක හොඳින් කපා ගන්නවා. ඔයාලට මේක කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. කේක් එක ගොඩාක් soft එකට එන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්ත sugar syrup එකකින්. මම ඔයාලට මේ recipe එක දීලා තියෙන්නේ මේ කේක් එක soak වෙන්න. ඒ කියන්නේ හොඳටම පෙඟෙන්න අවශ්‍ය අඩුම sugar syrup ප්‍රමාණය. මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්ත sugar syrup එක. දැන් මේ sugar syrup එක හොඳින්ම නිවිලා තියෙන්නේ. මම මේකට එකතු කරගත්ත දෙහි කෑල්ල ඉවත් කරගත්තා. අපි දැන් කේක් එක oven එකෙන් ගත්ත ගමන්ම රස්නේ පිටින්ම මේ sugar syrup එක උඩින් වක් කරගන්නවා. මේ විදිහට අපි කේක් එක හැමතැනටම sugar syrup එක දාගන්නවා. කේක් එක රස්නේ නිසා sugar syrup එක හොඳටම නිවිලා තියෙන නිසා කේක් එක හොඳට මේ sugar syrup එක උරා ගන්නවා. මම මේකෙන් ටිකක් කේක් එක පිළිගන්වන වෙලාවට දාගන්නත් ඉතුරු කරගත්තා. මේ කේක් එක sugar syrup එකෙන් පිගෙන තරමටම තමයි කේක් එකේ රස වැඩි වෙන්නේ. ඒක නිසා ඔයා කැමති නම් වැඩිපුර sugar syrup ටිකක් හදාගන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස බස්බූසා එක. sugar syrup එකතු කරගෙන කේක් එක හොඳටම නිවුනට පස්සේ අපිට පුළුවන් මේ කේක් එකේ රස බලන්න. මේ බලන්න කේක් එකේ ඇතුළ ගොඩාක් soft එකට තියෙනවා. අපි මේක sugar syrup වලින් soak කරගන්න නිසා මේ dessert එක ටිකක් පැණි රස වැඩි dessert එකක්. ඉතින් මේ වගේ කෑම නිතර හදාන්නේ නැතුව ඉඳලා හිටලා හදලා පවුල අයත් එක්ක රස බලන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවොත් එක්ක share කරන්න. ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්න අමතක කරන්න එපා. මගේ videos වලට comment කරන, like කරන, share කරන, ඒ වගේම FB page එකට photos එවන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.